චාව් යාළුවනේ නාපොලිට YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට අරන් ආවා සෙඤ්ඤාලි දි පෙරිකොලෝ නැත්නම් අනතුරු සංඥා ගැන වීඩියෝ එකක්. හරි මම වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලන්ට මතක් කරනවා අපේ නාපොලිට YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා පිළිපතෙන්ද ගන්න බලාපොරොත්තුෙන් ඉන්න යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරන්න කියලාත් ඔයගොල්ලන්ට මම මතක් කරනවා. හරි අපි බලමු මොකද්ද මේ සෙඤ්ඤාලි පෙරිකොලෝ එකක් කියන්නේ කියලා සහ ඒක කොහොමද අපි අඳුරගන්නේ කියලා. Il segnale verticale di pericolo hanno forma triangolare con il vertice in alto. හොඳයි මේකෙන් අපිට කියනවා මෙන්න මේ අනතුරු සංඥාව අපිට හඳුනා ගන්න පුළුවන් කියලා කියනවා කොහොමද මේ සංඥාව සිරස් අතර පිහිටලා තියෙනවා ඒ වගේම ත්‍රිකෝණාකාර හැඩයක් ගන්නවා ඒ ත්‍රිකෝණාකාර හැඩේ ත්‍රිකෝණයේ උඩ අතර තමයි පිහිටලා තියෙන්නේ මෙන්න මේ සෙඤ්ඤාලි ටික තමයි අපිට සෙඤ්ඤාලි පෙරිකොලෝ වශයෙන් හඳුර ගන්න තියෙන්නේ හරි ඊට පස්සේ කියනවා in presenza di tutto segnale di pericolo è obbligatorio moderare la velocità e usare la massima prudenza. හොඳයි. මෙතනින් අපිට කියනවා අපිට හමු වෙන ඕනෑම අනතුරු සංඥාවක් හමු වෙන විටම අපි අනිවාර්යයෙන්ම අපි ගමන් කරන වාහනයේ වේගය අඩාල කිරීම නැත්නම් වේගය මධ්‍යස්ථයකට මාරු කරගෙන ඉදිරියට අදාළ පෙරිකොල තියෙන දිශාවට අපි යනකොට අපි අනිවාර්යයෙන්ම ගොඩක් සුපරික්ෂාකාරීව නැත්නම් අවධානයෙන් ධාවනීය දෙන්න ඕන කියලා තමයි කියන්නේ. ඊට පස්සේ කියනවා sono posti generalmente alla distanza 150 metri dal pericolo indicato a meno che pannelli integrativi segnalino un distanza diversa. හොඳයි. මෙතනින් අපිට කියනවා මෙන්න මේ අනතුරු සංඥාව සාමාන්‍යයෙන් පිටලා තියෙන්නේ අදාළ අනතුරු සහිත ප්‍රදේශයට ප්‍රවේශ වීමට කලින් මීටර 150ට කලින් තියෙන බව සහ එසේ එම දුර ප්‍රමාණය වෙනස් වෙනවා නම් ඒ කියන්නේ අර මීටර 150ක දුර ප්‍රමාණය වෙනස් වෙනවා නම් අපිට ඒ බව දැනුවත් කරනවා කියනවා මෙන්න මේ පන්නල් ඉන්ද්‍රගතිය මගින්. අපි පන්නල් ඉන්ද්‍රගතිය ගැන ඉස්සරහට පාඩම යනකොට ඔයගලන්ට තේරෙයි. හරි. අපි බලමු පළවෙනි සෙඤ්ඤාලේ දි පෙරිකොලෝ එක. ඊට කලින් මම ඔයගලන්ට මතක් කරනවා අපි සෙඤ්ඤාලේ දි පෙරිකොලෝ එකක් හම් වෙනකොට අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන කාරණා තුනක් තියෙනවා. මොකද මේ කාරණා තුන ඔයගොල්ලෝ හොඳට මතක තියාගත්තොත් අපිට ක්විස් වලට හරියටම උත්තර දෙන්න පුළුවන්. මොකක්ද නම් පළවෙනි කාරණාව තමයි අපි වාහනයේ වේගය මොදරාර නැත්තම් රාලෙන්තාරය කරන්න. ඒ කියන්නේ වේගය පාලනය කරන වේගය අඩු කරන්න ඕන. ඊට පස්සේ කරන්න ඕන tenere il volante con una presa più sicura. ඒ කියන්නේ අපේ වාහනේ සුක්කානම අපි වඩාත් ආරක්ෂාකාරී විදියට සහ පිළිවෙලටම ඒක අත් දෙකෙන්ම අල්ලගන්න ඕන. ඊට පස්සේ aumentare la distanza di sicurezza. ඒ කියන්නේ අපිට ඉදිරියෙන් ගමන් කරන වාහනය අතර පවත්වාගත යුතු දුර සහ අපේ දෙපැත්තෙන් තියෙන අපේ වම් අත පැත්තෙන් සහ දකුණු අත පැත්තෙන් තියෙන සමහර අවස්ථාවලදී වාහන වෙන්න පුළුවන් සමහර අවස්ථාවලදී අපිට පාර හදන තැන්වලදී වගේ වෙන්න පුළුවන්. අන්නේ වගේ අවස්ථාවලදී අපි තියෙන distanza di sicurezza එක ඒ කියන්නේ ආරක්ෂාකාරී දුර අපි වටෙන්ම වැඩි කරගන්න ඕන. හරි. මම හිතනවා ඒක ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා. හරි. අපි දැන් යමු පළවෙනි සෙඤ්ඤාලේ පෙරිකොලෝ එකට. strada deformata. හොඳයි බලමු කොහොමද මේක හඳුරගන්නේ කියලා. Preannuncia per 150 metri un tratto di strada deformata di sesta in cattivo stato con pavimentazione irregolare se a fondo giallo e installato in presenza di cantieri stradali. හරි. මෙතනින් අපිට කියනවා තව මීටර 150ක් ඉදිරියෙන් අපිට හමු වෙනවා කියනවා කැඩිච්ච නැත්නම් අබලන් වෙච්ච වලවල් සහිත පාරක් කියන එක තමයි හම් වෙනවා කියන එක තමයි අපිට මෙතනින් අදහස් කරන්නේ. ඒ වගේම මෙතනදී අපිට කියනවා මෙන්න මේ සංඥාවේදී strada deformata එකේදී ඒ සංඥාවේ පසුබිම කහ පාට නම් මෙන්න මේ පාටම වගේ නම් එතනදී කියනවා cantieri stradali. කියන්නේ මාර්ගයේ පිරිසකල කිරීමක් කරන අලුත් වැඩි කටයුත්තක් කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. ඒ වගේම මම අර කලින් කිව්වා වගේම අපිට අනුතුරු සංඥාවක් හමු වුණාම අපි මේ කාරණා තුන කරන්න ඕන. රාලෙන්දාර නැත්නම් මොදරාර වෙලොසිතා. ඒ කියන්නේ අපි යන වාහනේ වේගය අඩු කරන්න ඕන. ඊට පස්සේ tenere il volante con una presa più sicura. අපි සුක්කානම නිවැරදි ආකාරයෙන් මල්ල ගන්න ඕන. සහ aumentare distanza di sicurezza. අපි තියාගන්න ඕන ආරක්ෂාකාරී දුර වටෙන්ම වැඩි කරගන්න ඕන. හරි. බලමු ඊට පස්සේ කියනවා circolare a velocità più ridotta se traina un rimorchio. මෙතනදී අපිට කියනවා අපි ගමන් කරන වාහනයට ට්‍රේලරයක්
සවි කරලා නම් තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් වේගය අඩු කරනට වඩා වැඩියෙන් තව ටිකක් වේගය අඩු කරන්න ඕන කියලා තමයි කියන්නේ. හරි අපි බලමු මෙන්න මේ ඉස්රාද දෙෆර්මාත කියන සංඥාලයකට පන්නල් ඉන්ත්‍රගතීවේ සවි කරලා තියෙනවා. දෙකක් තියෙනවා. එකකින් කියනවා කොපමණ දුරකින්ද මේ ඉස්රාද දෙෆර්මාතක හමු වෙන්නේ කියන එක සහ තව පන්නල් ඉන්ත්‍රගතීව එකක් තියෙනවා. ඒ පන්නල් ඉන්ත්‍රගතීවකින් අදහස් කරනවා කොපමණ දුරක් යනකම් මේ ඉස්රාද දෙෆර්මාතක මේ අනතුර තියෙනවද කියන එක තමයි දැනුවත් කරන්නේ. අපි දැන් බලමු අපිට මේ ඉස්රාද දෙෆර්මාතක කොපමණ දුරකින්ද හමු වෙන්නේ කියන පන්නල් ඉන්ත්‍රගතීව එක ගැන අපි බලමු. හරි. può essere abbinato pannello integrativo. හරි. Modifica la distanza a cui si trova il pericolo rappresentato dal segnale. හරි මං කිව්වා වගේම මෙතනින් අපිට කියනවා මෙන්න මේ පන්නල් ඉන්ත්‍රගතීව එක මගින් අදාළ අනතුරට ඇති දුර ප්‍රමාණය වෙනස් කරලා පෙන්නනවා කියලා. අපි හොඳයි බලමු මෙන්න මේ පන්නල් ඉන්ත්‍රගතීව දෙකෙන් මොකක්ද අදහස් වෙන්නේ කියලා. පන්නල් ඉන්ත්‍රගතීව A සහ B එකෙන්. Questo caso indica che la strada deformata inizia tra 320 metri. මෙන්න මේ පන්නල් ඉන්ත්‍රගතීවකින් අපිව දැනුවත් කරනවා මේ අබලන් වෙච්ච පාර නැත්තම් කැඩිච්ච පාර අපිට හමු වෙන්නේ තව මීටර් 320ක් ඉදිරියට අපි ධාවනයේ යෙදුනට පස්සේ කියන එක තමයි මෙන්න මේ පන්නල් ඉන්ත්‍රගතීවකෙන් අපිට අදහස් වෙන්නේ. මොකද මේ පන්නල් ඉන්ත්‍රගතීවක මේ අදාළ සිග්නල් පෙරිගොල එකට යටින් සවි කරලා තියෙනවා. ඊට පස්සේ මේ පන්නල් ඉන්ත්‍රගතීව B එක බලන්න මෙතනදී කියනවා questo caso indica che la strada deformata inizia tra 3,8 km. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ට තේරෙනවා මෙන්න මේ පන්නල් ඉන්ත්‍රගතීවකින් කියන්නේ අපිට මේ ඉස්රාද දෙෆර්මාතක නැත්තම් අබලන් වෙච්ච පාර අපිට හම්බෙන්නේ තව කිලෝමීටර් 3.8ක් ගියාට පස්සේ තමයි අපිට මේ අබලන් වෙච්ච පාර හම්බෙන්නේ කියලා. හරි. දැන් අපි බලමු මෙන්න මේ ඉස්රාද දෙෆර්මාත කියන සංඥාවට අනුතුරු සංඥාවට එකතු කරන්න පුළුවන් අනිත් පන්නල් ඉන්ත්‍රගතීව එක. හරි. මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතනත් A සහ B කියලා දෙකක් තියෙනවා. මෙතනින් අදහස් වෙන්නේ මේ අදාළ පෙරිකොල එක කොච්චර දුරක් යනකම් තියෙනවද කියන එක. හරි අපි බලමු. Indica la lunghezza del tratto di strada interessato dal pericolo. මම අර කලින් කිව්වා වගේ මේකෙන් අපිට කියන්නේ මෙන්න මේ අනුතුරු සංඥාවට යොදලා තියෙන පන්නල් ඉන්ත්‍රගතීවකින් අදහස් කරනවා මෙන්න මේ අදාළ අනතුර මෙතනින් නම් මේ පාර අබලන් වෙච්ච නැත්නම් ඉස්රාද දෙෆර්මාතක කොච්චර දුරක් යනකම් පවතිනවද කියන එක තමයි කියන්නේ. බලන්න ඒකම මෙතනින් මේ පෙන්වන පන්නල් ඉන්ත්‍රගතීව දෙකෙන් A එකෙන් අපිට කියනවා in questo caso indica 380 metri lungo il tratto di strada deformata. හොඳයි මෙතනින් කියන්නේ මම කිව්වා වගේම මේ ඉස්රාද දෙෆර්මාත කියන අන්තරු සංඥාව මීටර් 380ක් යනකම්ම මේ අපිට යන්න තියෙන කැඩිච්ච අබලන් වෙච්ච පාරක තමයි. බලන්න පන්නල් ඉන්ත්‍රගතීව B එකේදී කියනවා questo caso indica 2,8 km lungo il tratto di strada deformata. ඒ කියන්නේ කිලෝමීටර් 2.8ක් යනකම්ම මෙන්න මේ පාර කැඩිච්ච අබලන් වෙච්ච පාරක තමයි අපිට යන්න තියෙන්නේ. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේ වගේ අවස්ථාවේදී අර මම කිව්ව දේවල් කරන්න ඕන. අපි වේගය අඩු කරගන්න ඕන. සුක්කානම අපි නිවැරදි ආකාරයෙන් අල්ල ගන්න ඕන සහ ආරක්ෂාකාරී දුර වැඩි කරගන්න ඕන කියන එකත් මතක තියාගන්න. ඊට පස්සෙම කියන මේ සංඥාවට උපරිම වෙලෝසිතා එකක් උපරිම වේගයක් දාලා තියෙන්න පුළුවන්. බලන්න මේ සංඥාව කියලා තියෙනවා può essere abbinato il limite massimo di velocità. Indica il limite massimo di velocità in questo caso causa della strada deformata vieta di superare il 30 km all'ora. හොඳයි. ඔයගොල්ලන්ට මේ පේනවා මෙන්න මේ පේන ඉස්රාද දෙෆර්මාත කියන සංඥාවට මෙතන දාලා තියෙන උපරිම වේග සීමාව. මෙතනින් අපිට අදහස් වෙන්නේ පනවලා තියෙනවා මෙතනින් අපිට පේන අවස්ථාවට අනුව මේ ෆොටෝ එකට අපිට අනුව අපිට කියන්න පුළුවන් මෙතන උපරිම වේගය තියෙන්නේ පැයට කිලෝමීටර් 30ක වේගයකින් තමයි මේ අවස්ථාවේදී අපිට ධාවනය යෙදෙන්න පුළුවන් කියන එක. හොඳයි. මම හිතනවා ඔයගොල්ලන්ට මේ ඉස්රාද දෙෆර්මාත කියන අනුතුරු සංඥාව ගැන යම්කිසි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. හරි. අපි යමු දෙවෙනි segnale pericolo එකට. ඒක තමයි dosso. හරි. Indica che fra 150 metri troviamo un dosso, cioè una variazione di pendenza, una salita seguita da una discesa pericolosa per la limitata visibilità. හොඳයි.
මෙන්න මේ අනතුරු සංඥාවෙන් අපිව දැනුවත් කරනවා තව මීටර් 150ක් ඉදිරියට අපි ඉදිරියේදී අපිට හමු වෙනවා කියනවා කන්දක් සමගම බෑවුමක්. නැත්තම් අපිට නැග්මක් සමගම බැස්මක් කියන එක තමයි මෙතනින් කියන්නේ. සහ මෙතනදී කියනවා අපිට කන්ද උඩට ගමන් කිරීමේදී සහ බෑවුම් පසුකර බෑවුමේ පල්ලෙහාට යනකොට මෙතන තියෙන අවදානම තමා අනතුරු තමා අපිට ඉදිරියෙන් එන වාහන සහ ඉදිරියෙන් අපිට හරියට පැහැදිලිව නොපෙනෙන එක තමා මෙන්න මේ අනතුරු සංඥාවෙන් අපිට ගවන්නේ. හරි. බලන්න ඊට පස්සේ මෙහෙම ප්‍රශ්න අහනවා. Il segnale raffigurato può per segnalare dossi artificiali. හොඳයි. ඉතින් අපින් අහනවා මෙන්න මේ දෝස්ස කියන පෙරිකොල සංඥාව අනතුරු සංඥාව නැත්තම් කෘත්‍රිමව හදලා තියෙන්න පුළුවන්ද කියලා. ඔව් මේක කෘත්‍රිමව හදලා තියෙන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ දැකලා ඇති සමහර විට පාරේ යනකොට ඉස්කෝලා ආශ්‍රිතව නැත්නම් රෝහල් ආශ්‍රිතව නැත්නම් ළමයි සෙල්ලම් කරන තැන් ඒ වගේ ජනාකීර්ණ ප්‍රදේශවල වාහනේ වේගය අඩාල කිරීමට මේ කෘත්‍රිම දෝස් එක හදලා තියෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ කියනවා මෙන්න මේ දෝස් එකේදී අපිට කරන්න බැරි දේවල් තියෙනවා. අපි දෝස් එකක් මගින් අපි දෝස් එකක් තුල ධාවනයේ යෙදෙනවා නම් ඒ අවස්ථාවේදී අපිට කරන්න බැරි දේවල් තියෙනවා. අපි බලමු මොනවාද දේවල් කියලා. Generalmente sul dorso a causa del limita visibilità non possono effettuare le seguenti manovre. හරි. අපිට තහනම් කරලා තියෙනවා කියනවා වෙතාතොලා සොස්සා. ඒ කියන්නේ මේ දෝස් එකේදී වාහනේ පාක් කිරීම සම්පූර්ණයෙන්ම තහනම් කරලා තියෙනවා. දෙවෙනි එක තමයි වෙතාතොලා ෆෙර්මාතා. ඒ කියන්නේ මේ දෝස් එකේදී වාහනේ නවත්වීම කාට හරි වාහනයට ඇතුල් නගින්න සහ බහින්න තහනම් කරලා තියෙන්නේ මේ වෙතාතොලා ෆෙර්මාතක තහනම් කරලා තියෙන්නේ දෝස් එකේ සලීතකේදී සහ විශේෂකේදී දෙකේදීම තහනම්. ඊගාව එක තමයි තුන්වෙනි එක තමයි විතාතොලා රියත්‍රෝමාර්චා. ඒ කියන්නේ මේ දෝස් එකේදී වාහනේ රිවර්ස් එකට ඒම සම්පූර්ණයෙන්ම තහනම්. ඒකත් හොඳට මතක තියාගන්න. අනිත් එක තමයි හතරවෙනි කාරණාව තමයි අපිට තහනම් කරලා තියෙන්නේ විතාතොලා ඉන්වර්සියෝනි දි මාර්චා. හරි. ඒ කියන්නේ අපි මේ ගමන් කරන දිශාව වෙනස් කරලා අපි දැන් කෙලින් යනවා කියනවා අපිට මේ පාර වැරදුනා හරි හිතනවා අපි දැන් ආපහු හරවන් එන්න ඕන කියලා. එතකොට මේ ආපහු හරවන් එන එක තමයි කියන්නේ අපිට ඉන්වර්සියෝනි මාර්චා කියන එක අපිට ආපහු හරවගෙන ඉන්න බෑ මේ දෝස් එකේදී අපි උඩට යන ගාම ඉන්නකොට සහ පල්ලම බැහැගෙන යනකොට උනත් අපිට මේ දෙක තහනම් කරලා තියෙනවා. ඊට පස්සේ එක තමයි මේක හොඳට මතක තියාගන්න ඕන ගත්ත තමයි විතාතොලා සොර්පාසෝ සුල්ත්‍රාත්තු දි සලීතා. හොඳයි මෙතනින් කියනවා අපිට තහනම් කරලා තියෙනවා ඉදිරියෙන් ගමන් කරන වාහනට ඉස්සර කරලා යාම තහනම් කරලා තියෙන්නේ දෝස් එකේදී උඩට යන අවස්ථාවේදී විතරයි. මොකද විශේෂයකේදී නැත්නම් අපි පල්ලම් බහිනකොට ඉස්සරහා අපි සොර්පාස්සකේදී ඉස්සරහා එන වාහන අපිට පේනවා. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් පාරේ යනකොට බලන්න පල්ලමකදී අපිට ඉස්සරහා හොඳට පැහැදිලිව පේනවද කියලා. අන්න ඒක නිසා ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේක ක්විස් වලදී අහනවා. සොර්පාස්සක කරන්න පුළුවන්ද කියලා අහනවා දෝස් එකේදී මේ සලීතකේදී. කියන්නේ දෝස් එකේ උඩට නගිනකොට ඉස්සරහ යන වාහනට ඉස්සර කරලා යන්න පුළුවන්ද කියලා අහනවා. ඒක කරන්න බෑ. ඒක තහනම්. නමුත් දෝස් එකේදී වාහනයට අපිට සොර්පාස්සක කරන්න පුළුවන් නැත්නම් ඉස්සරහින් තියෙන වාහනට ඉස්සර කරලා යන්න පුළුවන්. විශේෂයකේදී කියන්නේ පල්ලමේදී අපිට ඉස්සරහින් තියෙන වාහනට ඉස්සර කරලා යන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ කියනවා in corrispondenza del dorso posso effettuare il sorpasso anche seguente situazione. හොඳයි. මෙන්න මේ දෝස් එකේදී අපිට කියනවා ඉස්සරහින් යන වාහනයට ඉස්සර කරලා යන්න පුළුවන් නැත්නම් සොර්පාස්සය කරන්න පුළුවන් අවස්ථා තියෙනවා කියලා බලමු මේ මොනවාද කියලා. E consentito il sorpasso se la strada è senso unico. හරි. ඉතින් කියනවා ඔයගොල්ලෝ දන්නවනේ මේ දෝස් එක one way පාරක නම් තියෙන්නේ අන්න අපිට එතකොට විරුද්ධ පැත්තෙන් අපිට වාහන එන්න නිසා කිසි කරදරයක් නැතුව ඉදිරියෙන් යන වාහනයට ඉස්සර කරලා යන්න පුළුවන්. දෙවෙනි එක තමයි e consentito il sorpasso se la carreggiata ha almeno due corsie per senso di marcia. හරි මෙතනදී අපිට කියනවා අපේ අපි ගාවනේ යෙදෙන පාරේ කොර්සිය දෙකක් තියෙනවා නම් අපිට එක් දිශාවකට ගමන් කරන්න අන්න ඒ අවස්ථාවේදී අපිට සොර්පාස්සක නැත්නම් ඉදිරියෙන් තියෙන වාහනයට ඉස්සර කරලා යන්න පුළුවන් කියන තමයි මෙතනදී කියන්නේ. ඒ වගේම මේ දෝස් එකේදී අපි කරන්න ඕන තවත් වැදගත්ම දෙයක් තමයි è necessario circolare il
più possibili vicino al margine destro della carreggiata. මේකින් කියන්නේ අපිට කියනවා මෙන්න මේ දෝස් එකේ තියෙන නැත්නම් මේ සංඥාව තියෙන අවස්ථාවේදී අපි ගමන් කරන්න ඕන අපි යන ධාවනය කරන කෝර්සිය එකේ ගොඩක් දකුණු පැත්තට වෙන්න තමයි අපි ගමන් කරන්න ඕන කියලා තමයි මෙතනින් කියන්නේ. හොඳයි. මම හිතනවා ඔයාලට මේ දෝස් කියන එකත් පැහැදිලි වෙන්නේ නැති කියලා. හරි. අපි යමු ඊළඟ සංඥාවට cunetta. Indica fra 150 metri troviamo un cunetta, preannuncia un tratto in discesa seguito da un in salita, un tratto di strada con variazioni di pendenza. හොඳයි. මෙතනින් අපිට කියනවා තව මීටර 150ක් ඉදිරියෙන් අපිට හමු වෙනවා කියනවා cunetta කියන. මේකෙන් අදහස් වෙනවා බෑවුමක් සමගම කන්දක් හමු වෙනවා කියන එක. මේක ඕගොල්ලෝ මතක තියාගන්න අර දෝස් එකේම අනිත් පැත්ත. හැබැයි මේ දෙක පටල ගන්න එපා. දෝස් එකේදී අපිට තියෙන්නේ una salita seguita da discesa. මේකෙදි තියෙන්නේ discesa seguita da una salita. ඒ කියන්නේ මේකෙදි පල්ලමක් ගිහිල්ලා කන්දක් තමයි හම් වෙන්නේ. හරි. ඒ වගේම කියනවා මේ පාරේ බෑවුමේ වෙනස්කම් සහිතව තියෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ මෙතනදි කියනවා indica un tratto di strada che potrebbe allargarsi in caso di forte piogge. හරි. මෙතනින් කියනවා මෙන්න මේ සංඥාවෙන් අදහස් වෙනවා කියලා තද වැසි ඇති වුණොත් එතන වතුරෙන් පිරීලා යට වෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඒ වගේම මෙන්න මේ හොඳයි මෙතනදිත් අපි අනිවාර්යයෙන්ම අර සිග්නල් පෙරිකොල එකක් හම්ුණාම අපි කරන්න ඕන කාරණා තුන අනිවාර්යයෙන්ම කරන්න ඕන මොකද්ද රාලෙන්තාරේ නැත්තම් මොදරාරලා වෙලොසිතා වාහනේ වේගය අඩු කරන්න ඕන වේගය මධ්‍යස්ථකයට ගන්න ඕන ඊට පස්සේ tenere il volante con una presa più sicura ඒ කියන්නේ වාහන අපි සුඛානම නිවැරදි ආකාරයෙන් අල්ලා ගන්න ඕන aumentare la distanza sicurezza මේ කියන්නේ ආරක්ෂාකාරී දුර වැඩි කරගන්න ඕන මේ කාරණා තුන අනිවාර්යයෙන්ම අපි ඉටු කරන්න ඕන ඒක හොඳට මතක තියාගන්න හරි ඊට පස්සේ බලමු මොනවද කියන්නේ කියලා se la condizione la consentono sorpasso con particolare attenzione හරි මෙතනින් කියනවා අපිට ඉස්සර කරන්න පුළුවන් ඉස්සර කරලා යන්න පුළුවන්කමක් තියෙනවා කියනවා අපිට තියෙන පරිසරයේ සුදුසු නම් ඒ කියන්නේ විශේෂ අවධානයෙන් යුතුව අපිට මේ sorpasso එක කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ ඊට පස්සේ තියෙනවා tenere presente la possibilità di aquaplaning nel cunetta in caso di pioggia හරි හොඳයි ඒ වගේම මේකෙන් අපිට කියන අවධානයෙන් නැත්තම් අපි සිහියෙන් ගොඩක් සිහියෙන් ගමන් කරන්න ඕන කියලා කියනවා මොකද වැසි සහිත අවස්ථාවක නම් මේ කුණෙත් එකට වතුර පිරලා එතනදී ලිස්සා යාමට තියෙන ඉඩකඩ වැඩි වෙනවා කියලා තමයි කියන්නේ. ඒ නිසා වාහනේ පහළනේ අපි අතින් ගිහිල්ලා අපිට අනතුරක් වෙන්න පුළුවන් කියන එක තමයි කියන්නේ. අපි බලමු මොකද්ද මේ aquaplaning කියන්නේ. Indica lo slittamento del pneumatici sull'asfalto bagnato causa instabilità e mancanza di controllo del veicolo. Si verifica più facilmente se i pneumatici del nostro veicolo sono consumati. හොඳයි. මෙන්න මේ aquaplaning කියලා කියන්නේ පාරේ බිම තෙතයි නම් පොළව පාරේ බිම තෙතයි නම් මෙතනදී පාර සම ටයර් එක තියෙන බැඳීම සාමාන්‍ය පරිදි වෙන්නේ නැතුව ලිස්සල යාම ඒ කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. මේක නිසා වාහනේ පාලනය අපේ අතින් ක්ෂණිකව ගිලිහිලා යන්න පුළුවන්. සහ මෙතන තව කියනවා අපේ වාහනේ මෙහෙම ලිස්සලා පහසුවෙන්ම ලිස්සලා යන්න පුළුවන් කියලා කියනවා අපේ ගමන් කරන වාහනේ රෝදා ගෙවිලා නම් තියෙන නැත්නම් ගොඩක් පාවිච්චි කරලා නම් තමයි තියෙන්නේ අපිට ලිස්සලා යන එක වෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ වගේ අවස්ථාවකදී අපි ගමන් කරන වාහනේ වේගය අඩු කරන්න ඕන අනිවාර්යම කෙනෙක් දර මතක තියාගන්න. හොඳයි මං හිතනවා ඔයාලට මේ සංඥාවත් පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි යමු ඊළඟ සංඥාවට. හොඳයි අපි යමු ඊළඟ සංඥාවලට. මම මෙතනදී තියෙන පූර්ව නැමිවංගු වමට සහ දකුණට කියන මම මේ සංඥා දෙකම එකට තමයි ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. හරි අපි බලමු මොකද්ද මෙතනින් කියන්නේ කියලා. Indica che fra 150 metri troviamo una curva pericolosa a destra o a sinistra. මෙතනින් අදහස් වෙන්නේ මං කිව්වා වගේම තව මීටර 150ක් ඉදිරියේදී අපිට හමු වෙනවා කියනවා අවදානම් සහිත නැමිවංගුවක්. එක්කෝ වමට හෝ දකුණු දිශාවට. මෙතන ඒ සංඥාවෙන් පෙන්වන්නේ දකුණු දිශාවට තියෙන අවදානම් සහිත නැමිවංගුවක්. B සංඥාවෙන් පෙන්වන්නේ අවදානම් සහිත නැමිවංගුව වම් අත දිශාවට. හරි. ඊට පස්සේ බලමු මොකද කියන්නේ කියලා. Per segnala un tratto di strada caratterizzato da limitata visibilità. මෙතනින් කියන අපිට මේ සංඥා මගින්
අපි දැනුවත් කරනවා කියනවා මේ කූරුවකේ ගමන් කරනකොට අපිට ඉදිරිය පෙරන ප්‍රමාණය සීමිතයි කියලා. මොකද නැමිවංගේදී අපිට විරුද්ධ දිශාවෙන් වාහන පේන්නේ නැහැ. ඒක නිසා මේ පෙනීම අඩු නිසා මේ වගේ අවස්ථාවලදී අපිට තහනම් කරලා තියෙන කාරණා තමයි මම කලින් එකේදී කිව්වා වගේම වේතාතොලා සොස්තා. ඒ කියන්නේ වාහනේ පාක් කිරීම තහනම්, වේතාතොලා ෆෙර්මාතා, වේතාතොලා රියත්‍රොමාර්චා, වේතාතොලා ඉන්වර්සියෝ දින මාර්චා, වේතාතොලා සොර්පාත්සෝ. මෙන්න මේ කාරණා සියල්ලම අපිට තහනම් කරලා තියෙන්නේ මෙන්න මේ අවදානන් සහිත නැමිවංගුවකදී. මෙන්න මේ ටික හොඳට මතක තියාගන්න. මොකද ක්විස් වලදී අහනවා පාටලවල තමයි ප්‍රශ්න අහන්නේ. ඒක නිසා මේ සොර්පාස් එක කරන්න පුළුවන්ද කියලා අහනවා. ගොඩක් ප්‍රශ්න වලදී කරන්න බෑ. කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. නමුත් මේ අවස්ථාවේදී කරන්න බෑ අපිට මේ සංඥාව තියෙනකොට. හරි ඊට පස්සේ කියනවා සොර්පාස් එක කරන්න පුළුවන් අවස්ථා අපි බලමු මොනවද කියලා. Il sorpasso si può effettuare se la strada è a senso unico oppure a due corsie per senso di marcia. හොඳයි මම අර කලින් කිව්වා වගේම කලින් සංඥාවල කිව්වා වගේම මේ කූරුවකේදී අපිට සොර්පාස් එක නැත්තම් ඉස්සරට කරලා යන්නේ කරන්න පුළුවන් කියනවා. අපි ගමන් කරන පාර one way එකක් නැත්නම් එක් දිශාවට පමණක් වාහන ගමන් කරනවා. නැත්නම් අපිට විරුද්ධ දිශාවෙන් වාහන එන්නේ නැත්නම් අපිට අන්න සොර්පාස් එක කරන්න පුළුවන් සහ අපි ගමන් කරන කොර්සිය එක කරෙජ්ජාත එක කොර්සිය දෙකකට වෙන් කරලා ඒ පැත්තට යනවා නම් එකම දිශාවට යනවා නම් අපිට සොර්පාස් එක කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ නැමිවංගුවක් තියෙන අවස්ථාවවලදී කරන්න ඕන කියනවා තව tenere il più vicino possibile al margine destra della carreggiata. මෙතින් කියන්නේ අපි හැම වෙලාවකම මේ නැමිවංගුවක් තියෙනකොට අපි පාරේ ආයේ දකුණට පැත්තට වෙන්න අයිනෙම්ම ගමන් කරන්න ඕන කියලා තමයි මෙතනින් කියන්නේ. හරි. බලමු මේ කූරුවකේදී අපිට සාර්ථකව මුහුණ දෙන්න කියන්නේ කිසි අනතුරකින් නොවි අපි ඉදිරියට යන්න පුළුවන් කොහොමද මොනවාද දේවල් කරන්න ඕන කියලා. සීරාලෙන්ත ඉම්බාසෙද ඉල්රාජ් දෙල්ලා කූර්වා. හරි. මෙතනින් කියනවා අපි වාහනේ වේගය අඩාල කරන්න ඕන කියනවා නැමිවංගුවේ ප්‍රමාණය අනුව. ඒ කියන්නේ ගොඩාක් ළඟින්ම නැමිලා තියෙනවා නම් අපි ගොඩාක් වේගය අඩාල කරන්න ඕන. මොකද නැත්තම් අපි වේගය අඩාල නොකරවොත් වාහනේ රෝදල් ඉස්සලා අපි පාරෙන් පිටතට යන්න පුළුවන්. tenere forte il volante con una presa più sicura. අර මං කලින් කිව්වා වගේ වාහනේ සුක්කානම හොඳින් නිවැරදි ආකාරයෙන් අල්ල ගන්න ඕන. aumentare la distanza di sicurezza. අර මං කලින් කියන වගේම ආරක්ෂාකාරී දුර ප්‍රමාණය වැඩි කරගන්න ඕන. ඊට පස්සේ කියනවා moderare particolarmente la velocità si circola in un rotino. හරි මෙතනින් අපිට කියනවා මේ රොටීනයකින් ගමන් කරනවා කියලා කියන්නේ අපේ වාහනේට ඇවිල්ලා වාහනේ රෝදයක් හදිසියක් වෙලා අපි මාරු කරොත් එතනින් මාරු කරනකොට ඒ මාරු කරන රෝදය අනිත් රෝද වලට වඩා ප්‍රමාණයෙන් පොඩි. එන්නේ ඒක නිසා අන්න ඒ වගේ අවස්ථාවකදී රොටීනයකින් යනවා නම් අපි අනිවාර්යයෙන්ම වේගය ගොඩාක් අඩු කරලා ගොඩාක් සුපරික්ෂාකාරීව තමයි ධාවනයේ යෙදෙන්න ඕන. හොඳයි. මෙන්න මේ නැමිවංගු වලටත් පන්නල් ඉන්ත්‍රගතීව එකතු වෙලා තියෙන්න පුළුවන්. අපි බලමු මොනවාද මෙතෙන්ට එකතු වෙන්න පුළුවන් පන්නල් ඉන්ත්‍රගතීව කියලා. Il segnale può essere integrato con un pannello recante la scritta tornante. හොඳයි. මෙතනින් කියනවා මෙන්න මේ පූර්වයකට නැත්නම් නැමිවංගුවට මේ සංඥාව සමගම තොරණාන්ති කියන පන්නල් ඉන්ත්‍රගතීව තියෙන්න පුළුවන් කියලා. බලන්න මෙතන තියෙන පන්නල් ඉන්ත්‍රගතීව දෙකක් A එක සහ B එක. අපි බලමු ඉස්සෙල්ලාම A එකෙන් මොකද්ද අදහස් වෙන්නේ කියලා. La parola tornante indica uno o più tornanti. හොඳයි මෙතනින් අදහස් වෙන්නේ මේ tornanti කියලා තිබ්බොත් එක නැමිවංගුවක් හෝ ඊට වඩා වැඩි කූරු ප්‍රමාණයක් තියෙන්න පුළුවන් කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. මේක හොඳට මතක තියාගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා B pannelli integrativi කියනවා tre tornanti කියලා. La scritta tre tornanti indica esattamente tre curve. මෙතනින් අපිට කියනවා මේ tre tornanti කියලා ලියලා තියෙන එකෙන් අදහස් වෙනවා කියනවා අනිවාර්යයෙන්ම පූර්ව නැමිවංගු තුනක් අපිට හම් වෙනවා කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. කලින් එකේදී tornanti කියලා විතරක් තිබ්බොත් ඒකෙන් අදහස් වෙන්නේ එක නැමිවංගුවක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. මේ දෙක පටල ගන්න එපා. මේකත් ක්විස් වලට අහනවා. හරි. අපි යමු ඊළඟ සෙන්ඥාල්ට. මේකෙදිත් මම ගත්තා නැමිවංගු දෙකම එකටම අරගෙන තියෙන ඒක නිසා මේකත් බලන්න. doppia curva la prima a destra, doppia curva la prima a sinistra. හරි.
මෙතනින් මේ සංඥාවට අදාළ වෙන්නේ අපි කලින් කතා කරපු නැමිවංගු කූර්වයකට අදාළ වන දේවල්ම තමයි නීති තමා අදාළ වෙන්නේ. නැමිවංගු දෙකක් පිහිටීම තම මෙතනිද අදහස් වෙන්නේ. ඒ සංඥාවට අදාළ ඕගොල්ලන්ට කිව්වොත් මෙතනදි පේන දෝප්‍ය කූර්ව ලප්‍රීම අධේස්ත්‍ර. ඒ කියන්නේ නැමිවංගු දෙකක් සහිත පළමු නැමිවංගුව තියෙනවා දකුණු පැත්තට පිහිටලා තමයි තියෙන්නේ. බී සංඥාවට අදාළ ඕගොල්ලන්ට කිව්වොත් දෝප්‍ය කූර්ව ලප්‍රීම අස්සිනීස්ත්‍ර. ඒ කියන්නේ නැමිවංගු දෙකක් සහිතව පළමු නැමිවංගුව වමට පිහිටලා තියෙන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. දයාවලදි මං ඔගොල්ලන්ට මෙතින්දි කියන්න ඕන කූර්වවලදි සහ දෝප්‍ය කූර්වවලදි බලපාන්න මං කලින් කතා කරුවා වගේම අර කූර්ව එකට බලපාන සාමාන්‍ය කූරකට බලපාන නීති ටිකම තමා තියෙන්නේ. මොකද මෙතනදිත් වෙන්නේ ලිමිතාතලා විසිබිලිතා. ඒ කියන්නේ අපිට ඉදිරිය පැහැදිලි නොපෙනෙන නිසා සීමා සහිත නිසා අපිට බලපාන නීති සියල්ලම එකයි. ඒක නිසා ඔයගොල්ලන්ට ඒක මං කෙටියෙන් මතක් කරලා කිව්වොත් අපිට මේ අවස්ථාවවල තහනම් කරලා තියෙනවා විතාතලා සොස්තා, විතාතලා තෙර්මාතා, විතාතලා රියත්‍රමාර්චා සහ විතාත ඉන්වර්සියන් මාර්චා සහ අනිත් එක සොර්පාසයකත් අපිට තහනම් කරලා තියෙනවා. ඒ සොර්පාසයක කරන්න පුළුවන් අවස්ථා මං කලින් කූරකේදී ඔයගොල්ලන්ට පැහැදිලි කරා. ඒක හොඳට මතක තියාගන්න. අන්නේ අවස්ථාවල විතරයි අපිට සොර්පාසයක කරන්න පුළුවන්. සහ තවත් මෙන්න මේ නැමිවංගුවලට එකතු වෙලා තියෙන්න පුළුවන් පන්නල් ඉන්ත්‍ර ගතිව තමයි මේවා ටිකත් හොඳට බලාගන්න. තොරණාන්ති කියලා තිබ්බොත් මෙන්න මේ නැමිවංගුවලට එක්ක මං ඉස්සෙල්ලාම කිව්වොත් වගේම තියෙන්න පුළුවන් එක නැමිවංගුවක් හෝ ඊට වැඩි කූර්ව ප්‍රමාණයක් තමයි මෙන්න මේ පන්නල් ඉන්ත්‍ර ගතිව එක දාලා තිබ්බොත් මේ නැමිවංගුවට. සහ ත්‍රේ තොරණාන්ති කියලා තිබුණොත් හරියටම කූර්ව 3ක් අපිට හමු වෙනවා කියන එකත් හොඳට මතක තියාගන්න. ඒ වගේම මෙන්න මේ පන්නල් ඉන්ත්‍ර ගතිව දෙකත් අපිට තියෙන්න පුළුවන් වෙනවා. මොකද මෙතනින් අපිට අදහස් කරන්නේ මෙන්න මේ අවදානම් සහිත නැමිවංගුව තව කොපමණ දුරකින්ද හමු වෙන්නේ කියලා. පළවෙනි එකෙන් මීටර් 300ක දුරින් හමු වෙනවා කියනවා. දෙවෙනි එකෙන් කිලෝමීටර් 3.8කින් හමු වෙනවා කියලා තමයි කියන්නේ. සහ මෙන්න මේ පන්නල් ඉන්ත්‍ර ගතිව දෙකත් මෙන්න මේ කූර්වයකටම අදාළව තියෙන්න පුළුවන්. ඒක නිසා බලන්න මෙන්න මේ විදිහට මේ ඊතල දෙක තිබුණොත් මෙතනින් අදහස් වෙන්නේ මෙන්න මේ නැමිවංගුව කොපමණ දුරක් යනකම් පවතිනවද කියන එක. පළවෙනි එකෙන් තියෙන්නේ කිලෝමීටර් 2.8ක් කියන එක, දෙවෙනි එකෙන් තියෙන්නේ මීටර් 3.380ක් කියන එක. ඔයගොල්ලෝ මෙන්න මේක හොඳට මතක තියාගන්න. මෙන්න මේ පන්නල් ඉන්ත්‍ර ගතිව එකේ ඊතල දෙක උඩට තිබුණොත් ඒකෙන් අදහස් වෙන්නේ අදාළ අනතුර කොපමණ දුරක් තියෙනවද කියන එක තමයි ඒකෙන් අදහස් වෙන්නේ. නැතුව මේ ඊතල දෙක නැතුව තිබුණොත් අපි හොඳට ඕගොල්ලෝ හොඳට මතක තියාගන්න. එතනින් අදහස් වෙන්නේ කොපමණ දුරකින්ද අපිට මේ අදාළ අනතුරු සංඥාව නැත්නම් අදාළ පෙරීකොල එක හම් වෙන්නේ කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. හොඳයි යාළුවනේ මම අදට මේ වීඩියෝ එක නවත්තනවා. ඊළඟ කොටසින් අපි හම්බෙමු. එතකම් මම ඔයගොල්ලන්ට මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතාලි පතෙන්ද ගන්න ඉන්න යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරන්න කියලා මම ඔයගොල්ලන්ට මතක් කරනවා. හරි. එතකම් ගිහින් එන්නම්. ciao.